By faith. ඇදහිල්ලෙන්. ආදර සෙනෙහසේ උල්පත වූ දෙවි සමිඳුනි, දරු සෙනෙහසින් නැළලී ඔබ වෙත පැමිණ කන්නලව් කරන ඔබ දරුවන් දෙස ඔබ වහන්සේගේ දයාබර නෙත් හෙළුව මැනව. සෑම ජීවිතයක්ම නික්මෙන්නේ ඔබ වහන්සේගෙන් බව තරයේ විශ්වාස කරමින් අද දින ඔබ පාමුල වැඳ වැටී සිටින මොවුන් හට දරුඵල ලැබ ගැනීමේ භාග්‍යය ඔබ වහන්සේගේ කැමැත්තට එකඟව ලැබ දෙන මෙන් බැගෑපත්වායිද සිටිමු. නිසරු ගර්භයන් ආශිර්වාද කර දරුපලක් හට ගැනීමට සුදුසු වාසස්ථානයක් සූදානම් කර දුන මැනව. අති නිර්මල කන්‍ය මරිය මාතාවෙනි, අති කරුණාභරිත වූ මෑණියනි, මොවුන්ගේ උත්තරීතර බලාපොරොත්තුව වන දරු සම්පත ලැබ ගැනීමට මධ්‍යස්ථිය වුව මැනව. විශ්වාසයෙන් යුතුව ඔබතුමියගේ නාමය උච්චාරණය කරන සෑම විටම එය අපගේ සහනය වන්නේමය. අපගේ මුළු බලාපොරොත්තුව ඔබතුමිය වෙත තබමින් ඔබතුමියගේ සරණය පතා සිටිමු. ආමෙන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්.